අප ඉදිරියේ තියෙන්නේ වීවගාවේ තවත් ප්‍රධාන පලිබෝධ උවදුරක්. අපි දන්නවා අපේ වීවගාවේ පැලවදීදීම අපේ ගොවි මහතුරුන්ගේ බලාපොරොත්තු සුන්විසුණු කරන්න මේ චූටි සතෙක් වෙන පැලමැක්කට පුළුවන්කම තියෙනවා. අන්න එහෙමනම් මේ කන්නේ තුලත් අපිට වීවගා කරන ප්‍රදේශ රැසකින්ම අපේ ගොවි මහතුරුන්ගේ බලාපොරොත්තු බිඳ දවපු අත්දැකීම් තමයි අපිට තියෙන්නේ අහන්න දකින්න ලැබෙන්නේ. මෙන්න මේ පැලමැක්කාගේ හානිය කොහොමද හඳුනගන්නේ අපි? පැලමැක්කා කරන්නේ කොළවල ලපටි කොළවල පටක සූරල යෂුරා බීම. ඒ යෂුරා බිව්වහම මේ පේන විදියට දික්කතට කොළේ රෝල් වෙනවා. එතකොට මේ කොළේ දිගෑරලා බැලුවහම ඒකේ කළු පැහැති කහ දුඹුරු පැහැති පැලමැක්කන් අපිට දකින්න පුළුවන් සිසු අවස්ථා සෑම අවස්ථාවක්. මෙන්න මේ ආකාරයට ලපටි ගොයම් පැලවල කොළ දික්කතට රෝල් කරමින් ඒ තුල රැඳී ඉඳිමින් පටක සූරල යෂුරා බීම තමයි කරන්නේ. එතකොට මේ දිගෙන් දිගටම යෂුරා බීවහම සති දෙකක් තුනක් යද්දි ඒක පිදුරටම පිදුරු පාට වෙලා දුඹුරු පාට වෙලා සම්පූර්ණ වේලා යන තත්ත්වයට එන්න පුළුවන්. ඒ නිසා මූලිකවම මේක හඳුනා ගැනීම අතිශයින්ම වැදගත්. කන්නේ ආරම්භ කිරීමට ප්‍රථම මේ සඳහා බීජ ප්‍රතිකාරකය කරලා ඒක පාලනය කරන්න කටයුතු කරන එක තමයි වඩා සාර්ථක. නමුත් කන්නේ පටන් ගැනීමේදී මේක සිද්ධ වුණොත් මේක මූලිකව හඳුනාගෙන ශේෂ්ත්‍රයට බැහැලා පරීක්ෂා කරලා හඳුනාගෙන නිර්දේශිත රසායනික ද්‍රව්‍ය කෘමිනාශක භාවිතා කරලා මේක සාර්ථකව පාලනය කරන්න පුළුවන්. විශේෂයෙන්ම නිර්දේශිත කෘමිනාශකයේ තෝරගෙන ව්‍යාප්ති නිලධාරීන්ගේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ සහයෝගය ඇතුව නියමිත මාත්‍රාව නියමිත දියරිසින ටැංකි ප්‍රමාණය යොදලා සාර්ථකව ඒක නිවැරදි කළමනාකරණය කරොත් මේ පැලමැක්කාගේ හානිය සාර්ථකව පාලනය කරන්න පුළුවන්. මේකෙදි මේ වර්ධනය වෙන පැලයට හානි සිද්ධ කරාම වර්ධනය සම්පූර්ණ බාල වෙනවා. නිසි වර්ධනයක් ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ